ඒකට ඡන්ද විමසන අවස්ථාව ඔබතුමා පාර්ලිමේන්තුවේ ඉඳලා ඇයි මේ ඡන්දෙ මගහැරි? නෑ මම ඒක තමයි ඉතාල පැහැදිලිව කිව්වේ ගෝත්‍රවාදයට විරුද්ධ නිසා මම ඒ මගහැරියා. මොකද මේ රට මේ ලෝකේ යන්නේ විශ්ව ගම්මානය කියන සංකල්පයකට. ලෝකේ ගත්තොත් අපි දන්නවා අපි ලෝකේ දියුණු රටවල් හැටියට සලකන රටවල් ඇමරිකා එක්සත් ජනපදයේ දිත්තපුර වැසියෙක්ට රාජ්‍ය නායකයා වීමට හෝ පාර්ලිමේන්තුවට පැමිණීමට කිසිම බාධාවක් නැහැ. එංගලන්තයේ දිත්තපුර වැසියෙක්ට ඒ සම්බන්ධයෙන් කිසිම බාධාවක් නැහැ. අපි ගත්තොත් කැනඩාව, ෆ්‍රාන්සය, ජර්මනිය වගේ මේ ලෝකේ දියුණු රටවල් වල ඒ සම්බන්ධයෙන් කිසිදු බාධාවක් නැහැ. නමුත් අපි රටක් හැටියට ආපස්සට ගමන් කරමින් ගෝත්‍රවාදය කෙරෙහි යෑමට විරුද්ධව මං ඒ අවස්ථාවේ ඡන්ද දීමට සහභාගි වුණේ නැහැ කියන එක තමයි මට කියන්නේ. නෑ අපේ පක්ෂයට කිසිදු හානියක් වුණේ නෑ. මේ රටට හානියක් වුණේ නෑ. නෑ පක්ෂය කීයකටවත් කැඩිලා නෑ. පක්ෂය ස්ථාවරව ශක්තිමත්ව තියෙනවා. පක්ෂයට කැමති අය පක්ෂයට එන්න පුළුවන්, අකමැති අය යන්න පුළුවන්. හැබැයි පක්ෂයේ සමාජිකයින් සහ අපේ පක්ෂයට සහයෝගය දෙන පිරිස අපි සමග ඉන්නවා. ඉහළින් ඔලුගෙඩි මාරු වුණාට පල්ලෙහා කිසිම හානියක් වෙලත් නෑ. ඒ පුද්ගලින් මේ පක්ෂය වටා රොක්කුනේ අපේ පක්ෂයේ තියෙන ඒ මහින්ද චින්තනයේ මත පදනම් කරගත් ප්‍රතිපත්ති සම්බන්ධයෙන් වූ ආදරයකින්. ඒ ප්‍රතිපත්ති අපි රකින්න තාක්කල් මේ පක්ෂය වටා මේ රටේ ජනතාව ශක්තිමත් එක්රොක් වෙලා ඉන්නවා. ඒ සම්බන්ධ කිසිදු ප්‍රශ්නයක් නැහැ. කවුරු හරි දේශපාලන වශයෙන් තීන්දුව තීරණ ගන්න ඕන නම් ඒ අයට ඒ තීන්දුව තීරණ ගන්න පුළුවන්. නමුත් මන් දන්නේ මට තේරෙන දේශපාලනයේ හැටියට නම් මේ වෙලාවේ කවුරුත් ඒ වගේ තීරණයක් නම් ගන්න එකක් නැහැ. මේ එක්සත් ජාතික පක්ෂයට සම්බන්ධ වීමට තීරණයක් කිසිම කෙනෙක් ගනී කියලා මට තේරෙන දේශපාලන අනුව නම් මම විශ්වාස කරන්නේ නැහැ. මට කිසිදු මන්ත්‍රීවරයෙක් විරෝධයක් පළ කළා නැහැ. මම දැක්කා මේ පසුගිය දවස්වල මේ මාධ්‍ය මගින් යම් කිසි පුවත්පතක සැලසුම් සහගතව පළ කළ පුවත් ප්‍රවෘත්තියක් යම් කිසි රූපවාහිනී නාලිකාවක සැලසුම් සහගතව දැඩි ප්‍රසිද්ධියක් දුන්නා. නමුත් මං ඉතා වගකීමෙන් යුතුව ප්‍රකාශ කර සිටිනවා එවැනි කිසිදු දෙයක් වුණේ නැහැ. ඒක සම්පූර්ණයෙන්ම ප්‍රබන්ධයක් මිසක් එවැනි දෙයක් සිදු වුණේ නැහැ කියන එක. බැසිල් රාජපක්ෂ මැතිතුමාට ලංකාවේ දේශපාලනය කරන්න කිසිවෙකුගෙන් බාධා කරන්නත් බෑ කිසිවෙකුට. මේ ඒ වගේම අපි එතුමාගේ දැනුත් දේශපාලනය කරන මේ දවස්වල ලංකාවේ නැති වුණාට එතුමාට අවශ්‍ය වෙලාවට ලංකාවේ වෙන්නේ එතුමා දේශපාලන කටයුතු නිරත වෙයි. එතුමාට ওই පුරවැසිභාවය සම්බන්ධයෙන් කිසිදු ප්‍රශ්නයක් නැහැ. මොකද එතුමා ওই පුරවැසිභාවය සම්බන්ධ ප්‍රශ්න එන්න කලින් තමයි පාර්ලිමේන්තුවෙන් ඉවත් වුනේ. මට මේ පාර්ලිමේන්තු මන්ත්‍රීතුමාගේ අවශ්‍ය නැහැ කියලා. ඒ වගේම තමයි එතුමා මේ රටේ අලුතෙන් පක්ෂයක් ගොඩනගලා ඒ පක්ෂයට 3/2 බලයක් සහ ජනාධිපතිවරයෙක් බිහි කරෙත් මේ රටේ පළාත් පාලන ආයතන අතිබහුතරය ජයග්‍රහණය කරෙත් ඔය මේ දිත්තපුර වැසිභාවය සම්බන්ධයෙන් වූ බාධකය තිබෙන අවස්ථාවකදීම තමයි කරේ. ඒක නිසා එතුමාට මේ රටේ දේශපාලනය කරන්න කිසිදු බාධාවකුත් නැහැ. ඒක එතුමා ඒ ඉතාම ශක්තිමත්ව කරයි. ඒ ශක්තිය නිරන්තරයෙන්ම අපේ පක්ෂයට ලබා දෙන බවටත් අපිට විශ්වාසයි. මොකක්ද ප්‍රශ්නේ? ඔබතුමා කියන්නේ මොකක්ද ප්‍රශ්නේ? අපිට ප්‍රශ්නයක් පක්ෂයක් හැටියට අපිට ප්‍රශ්නයක් නැහැ. මං කියන්නේ රටක් හැටියට ඔබලාටයි ප්‍රශ්නයක් තියෙන. අපි හැමෝටම. ඒ කියන්නේ පක්ෂයක් හැටියට අපේ පක්ෂයට මේ සම්බන්ධයෙන් ප්‍රශ්නයක් නැහැ. නමුත් මගේ තර්කය මේ මගින් රටක් හැටියට අපිට ඇතිවෙච්ච හානිය මිසක් පක්ෂයක් හැටියට ඇතිවෙච්ච හානියක් නෙමෙයි. මොකද මේ සංශෝධනය සම්බන්ධයෙන් ඔබ දැක්කා මේ රටට ආදරය කරන මේ ජාතික සංවිධාන එකමුතුව ඒ වගේම විද්වත් ස්වාමීන් වහන්සේලා ඉඳුරාගාරේ ධම්මරත්න හාමුදුරුවෝ වගේ විද්වත් ස්වාමීන් වහන්සේලා මේ සම්බන්ධයෙන් මත පළ කළා තියුණා විරුද්ධව. ඉතින් මමත් ඒ වගේ එවැනි මතයක ඉන්න පුද්ගලයෙක්. ඒක නිසා තමයි මම ඡන්දය දීමෙන් වැළකී සිටියේ.
අපි පක්ෂයක් හැටියට තීරණය කරා ඒ අවස්ථාවේදී තමන්ගේ හර්ද සාක්ෂියට අනුව තීන්දුවක් ගැනීමට අයිතිය තියෙනවා කියලා. ඒ අයිතිය අපි මන්ත්‍රීවරුන්ට ලබා දුන්න. මොකද ව්‍යවස්ථා සංශෝධනයක් කියන්නේ පක්ෂයට බලපාන කාරණයක් නෙමෙයි රටට බලපාන කාරණයක්. එතකොට අපි පක්ෂයක් හැටියට තීරණය ගන්නවට වැඩිය අපි හිතුවා ඒක ඔබලා රට ගැන හිතලා අවංකව තීන්දුව තීරණ ගන්න කියලා. ඉතින් ඒ ගත්ත තීන්දුව තීරණ නිවැරදිද කියන එක නොබෝ කාලෙකින් මේ රටේ ජනතාවට පසක් වෙයි. මොකද අපි දැක්කා 19 වෙනි සංශෝධනය ගෙනහැල්ලා අවුරුදු 3ක් යනකොට මේ රටේ හතර වටේ බෝම්බ පුපුරලා මේ ඒකට බග කියන්න පුද්ගලෙක් හොයාගන්න බැරි වෙච්ච තත්ත්වයක් මේ රටේ නිර්මාණය වුණා. ඉතින් අපි බලාපොරොත්තු වෙනවා එවැනි තත්ත්වයක් ඉදිරියට ඇති නොවේවා. අපේ මේ මව්බිම ඉතා සශ්‍රීක සම්පන්න තැනකට අපිට ගෙන යන්න ලැබේවා කියන ප්‍රාර්ථනය කරනවා. ඒ වගේම ඉල්ලීමක් කරනවා මේ දැන් යන්තම් අපි මේ සංචාරක ව්‍යාපාරය නැවත ඔළුව උස්සගෙන එනවා. මේ තැන් තැන්වල ගම්මානවල ගිහිල්ලා මේ විශේෂයෙන් සංචාරකයින් එන තැන්වල අපි දැක්කා තංගල්ලේ පහුගිය දවස්වල එවැනි දෙයක් කරන්න උත්සාහ කරනවා. මේ හිතාමතාම කරන්නේ මේ සංචාරකයන් එන ප්‍රදේශ ඉලක්ක කරගෙන කලබල ඇති කළා මේ රටේ මේ ඔළුව උස්සගෙන එන සංචාරක ව්‍යාපාරය විනාශ කරන්න. ඒකනම් කරන්න එපා කියන ඉතා ගෞරවයෙන් ඉල්ලනවා මේ රට වෙනුවෙන්, මේ රටේ අනාගත පරපුර වෙනුවෙන්. ඒ වගේම සංචාරක ව්‍යාපාරයෙන් යැපෙන එමගින් ආදායමක් උපය ගන්න ඒ අපේ ජනතාව වෙනුවෙන් ඉල්ලීමක් කරනවා. මේ තැන් තැන්වල විරෝධතා පවත්වලා මේ දැන් යම්කිසි ආකාරයකින් සංවර්ධනය වෙමින් එන සංචාරක ව්‍යාපාරය කඩා කප්පල් කරන්න ඒ මේ පටු උත්සාහය දරන්න එපා කියන එක. එතුමා හිට මතේ පෙනෙනවනේ. ගුත්‍රවාදයට විරුද්ධයි. ගුත්‍රවාදය පරාජය කරන්න. Thank you.